வசமாக சிக்கிய மகிந்த 100 கோடி ரூபாய் லஞ்சம் பெற்றுக் கொண்டதாக வாக்குமூலம் வழங்கிய முக்கிய நபர். முன்னாள் ஜனாதிபதி மகிந்த ராஜபக்ஷ உள்ளிட்டவர்கள் சுமார் 100 கோடி ரூபாய் லஞ்சம் பெற்றுக் கொண்டதாக குற்றம் சுமத்தப்படும் சம்பவம் தொடர்பில் முன்னாள் பாராளுமன்ற உறுப்பினர் சஜின்வாஸ் குணவர்த்தன சாட்சியம் அளித்துள்ளார். லஞ்ச ஊழல் மோசடி தவிர்ப்பு விசாரணை ஆணைக்குழுவில் அவர் 3 மடத்தியாளங்கள் சாட்சியம் அளித்துள்ளார். ராணுவ தலைமையகம் அமைந்துள்ள காணியை ஹோட்டலுக்கு விற்பனை செய்யும் நடவடிக்கையின் போது சுமார் 100 கோடி ரூபாய் லஞ்சமாக பெறப்பட்டதாக சுமத்தப்படும் குற்றச்சாட்டு தொடர்பில் சஜின்வாஸ் குணரத்ன வாக்குமூலம் அளித்துள்ளார். குறித்த லஞ்ச பணத்தை பெற்றுக் கொண்டதாக குற்றம் சாட்டி முன்னாள் ஜனாதிபதி மகிந்த ராஜபக்ஷவிற்கு எதிராக லஞ்ச ஊழல் மற்றும் வீண் விரயத்திற்கு எதிரான பிரஜைகள் சக்தி அமைப்பு இந்த முறைப்பாட்டை ஆணைக்குழுவில் பதிவு செய்துள்ளது. சாவகச்சேரி நகர சபையின் உபதவிசாளராக முத்துலிங்கம் கோகுல்ராஜ் திருவுளச்சீட்டு மூலம் தெரிவு செய்யப்பட்டுள்ளார். சாவகச்சேரி நகர சபையின் உபதவிசாளர் தெரிவு இன்றைய தினம் காலை இடம்பெற்றுள்ளது. முன்னாள் உபதவிசாளர் பதவியும் அவரது சபை உறுப்புரிமையும் கடந்த ஜூன் மாதம் 24ஆம் தேதி ஆளுநரால் வர்த்தமானி அறிவித்தலூடாக வரிதாக்கப்பட்டது. இந்த நிலையில் சாவகச்சேரி நகர சபையின் உபதவிசாளர் பதவியை ஜனநாயக தமிழ் தேசிய கூட்டமைப்பு மீண்டும் கைப்பற்றியுள்ளது. யாழ்ப்பாணம் தையிட்டு திஸ்ஸ விகாரைக்கு எதிரான போராட்டம் இன்று ஆரம்பமாகியுள்ளது. ஓட்டமாவடி பாலத்திலிருந்து ஆற்றில் குதித்த பெண் பலத்த போராட்டத்தின் பின் உயிருடன் மீட்பு. வாழைச்சேனை போலீஸ் பிரிவுக்குட்பட்ட ஓட்டமாவடி ஆற்றில் பாய்ந்த குடும்ப பெண்ணொருவர் வீதியால் பயணித்த 2 இளைஞர்கள் துரிதமாக செயற்பட்டு மீட்டு உயிரை காப்பாற்றிய சம்பவம் ஒன்று இன்று முற்பகல் 9:15 மணியளவில் இடம்பெற்றுள்ளது. பாறை நகரிலிருந்து ஓட்டமாவடி பிரதேசத்தை நோக்கி பயணித்த முச்சக்கர வண்டியில் பயணித்த அதே பாலை நகர் பிரதேசத்தை சேர்ந்த குடும்ப பெண்ணொருவர் முச்சக்கர வண்டியை நிறுத்தி ஆற்றில் பாய்ந்துள்ளார். இச்சம்பவத்தை அவதானித்த வீதியால் பயணித்த 2 இளைஞர்கள் ஆற்றோரத்தில் நிறுத்தி வைக்கப்பட்டிருந்த தோணியை தென்னை மட்டையை துடுப்பாக பயன்படுத்தி குறித்த பெண்ணை மீட்டு உயிரை காப்பாற்றியுள்ளனர். சர்வதேச நீதி கோரி ஆகஸ்ட் 30ஆம் தேதி யாழ்ப்பாணத்தில் சர்வதேச மாநாடு. என்ற நீதியை கேட்டு நாங்கள் இன்று வரை போராடி கொண்டிருக்கிறோம். எங்களுக்கான நீதி சர்வதேசத்தின் உண்டான நீதிதான் என்பதை பல போராட்ட வழிகளை ஒன்று கூட்டி பெரிய பெரிய போராட்டங்களை செய்து 36வது கூட்டத்தொடர். திருக்கோயிலில் முச்சக்கர வண்டி விபத்து. வட்டக்களப்பை சேர்ந்த பெண் உயிரிழப்பு. சிறுவர்கள் உட்பட 4 படுகாயம். அம்பாறை மாவட்டம் திருக்கோவில் விநாயகபுரம் பகுதியில் இன்று இடம்பெற்ற முச்சக்கர வண்டி விபத்தில் மட்டக்களப்பு வவுனதீவை சேர்ந்த பெண்ணொருவர் உயிரிழந்துள்ளதுடன் 2 சிறுவர்கள் உட்பட 4 படுகாயமடைந்துள்ளனர். மட்டக்களப்பில் இருந்து பயணித்த முச்சக்கர வண்டி திருக்கோயில் விநாயகபுரம் பகுதியில் சென்று கொண்டிருந்த போது சாரதியின் வேக கட்டுப்பாட்டை இழந்து விபத்துக்குள்ளாகியுள்ளது. සංගමේ සමාජිකයෙක් විදියට නීතිඥවරයෙක් විදියට ඔබතුමා වටකලැමැතුමත් ඉන්නවා. ඔබතුමාලා අනුමත කරනවද අර චෝදනාව? අද රටේ නීතිඥ සංගමේ සභාපතිවරයා විපක්ෂයේ නායකවරයා හම්බුනාම ඒක දේශපාලන ඩීල් එකක් කියලා ඔබතුමාලා අනුමත කරනවද? මොකද ඔබතුමාලා නීතිඥවරු. ඔබතුමාලා නීතිඥ සංගමේ සමාජිකයෝ. ඒ හින්දා ඔබතුමාලා නියෝජනය කරන පක්ෂය කෙනෙක් ගරු ඔබතුමාලා විපක්ෂයේ ඉන්න කාලේ නීතිඥ සංගමයේ තරම් ලොකු දෙයක් නැහැ ඔබතුමාලාට. දැන් ඊයේ පින්තූරේ ගැන කතා කරා කරු එමතුමනි. ඊයේ පින්තූරේ කරු සභාපතිතුමියා ඊට කලින් යහපාලන ආණ්ඩුව වෙලා ගහ පින්තූරේ මම විතරයි අඩු. යහපාලන ආණ්ඩුව වෙලාව ඔය ටීම් එකත් එක්කම අනුකුමාර මහත්තයාත් වාඩිලා ඒ පින්තූරේ හිටියා. එකම වෙනස මම අයින් වෙලා අනුකුමාර මහත්තයා අයින් වෙලා මං ඒ පින්තූරේට ඇවිල්ලා. දැන් ඒ පින්තූරේට වයින්නවා.
ඔයාලා ඒකත් එක්ක වාඩි වෙලා දේශපාලනය කළා ඩීල් එක දානකොට හොඳයි. එතකොට හොඳයි. හැබැයි ඒ පින්තූරයට දැන් බැන්නට එදා ඒ පින්තූරේදී අනුර කුමාර මහත්තයා. තේින්ද කරු සභාපතිතුමිය අපි පැහැදිලිවම කරු අධිකරණ ඇමතුමනි මේ කාරණේ සම්බන්ධයෙන් ඔබතුමා වක්කීම් බාරගත්තා. ඔබතුමා ඇවිල්ලා කිව්වා මාධ්‍යට මම වක්කීම් බාර ගන්නවා කියලා. හැබැයි වක්කීම් බාරගත්තා කියලා මේකෙන් ඈත් වෙන්න බෑ කරු සභාපතිතුමිය. ජීවිත 30කට ආසන්න ප්‍රමාණයක් නැති වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපි දැනගන්න කැමති අධිකරණ ඇමතිවරයාගෙන්. පොලිසිය බාර ඇමතිවරයාත් ඉන්නවා. මේ සඳහා බුද්ධ්‍යංශ වාර්තාවක් ලැබුණද? බුද්ධ්‍යංශ වාර්තාවක් ලැබුණා නම් ඒ බුද්ධ්‍යංශ වාර්තාව ආරක්ෂක කවුන්සිලේ ගරු ජනාධිපතිවරයාව දැනුවත් කරාද? ගරු ජනාධිපතිතුමාව දැනුවත් කරා නම් ගරු ඇමතුමනි ගරු ජනාධිපතිතුමා ගත්තු ක්‍රියාමාර්ගය මොකද්ද? එහෙම නැත්නම් බුද්ධ්‍යංශ වාර්තාවක් ලැබුණේ නැද්ද? ඇමතුමා මේක දන්නේ නැද්ද? හමුදාව බුද්ධ්‍යංශයේ පොලිසිය මේ පිළිබඳ අවබෝධයක් තිබ්බේ නැද්ද? කියන කාරණේ සම්බන්ධයෙන්. ඉතින් ඔබතුමාලාට මේක මේ දේශපාලන කාරණයක් කළා ගරු සභාපතිතුමිය අඟ බේර ගන්න බෑ. දැන් අවුරුදු දෙකක් වෙනවා ආණ්ඩුවට අවිල්ලා. ඉතින් ඔබතුමාලා ආණ්ඩුවට එනකොට යම් වැඩපිළිවෙලක් බන්ධනාගාර පද්ධතිය තුල ක්‍රියාත්මක කරලා තිබ්බා. හැබැයි ඒ ක්‍රියාත්මක වෙලා තිබිච්ච ප්‍රතිසංවිධාන වැඩපිළිවෙල ඔබතුමාලා නැවතුවා. අපේ විෂමද්‍රව්‍ය පනත සංශෝධනය කළා පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්න තියෙන්නේ. දැන් මාස 6ක් වෙනවා. එහෙම වුණා නම් 15000කට වැඩි ප්‍රමාණයකට ඇමතුමා දැන් මාස 6ක් ගිහිල්ලානේ නේ ඔබතුමාලාට මේ අධිකරණ පදේ නඩු ඉක්මනට ඉවර කර ගන්න ඕනේ කියලානේ කියන්නේ. දැන් ඉවර කර ගන්න ඕන නම් මාස 6ක් මොකද්ද කරේ? හැබැයි දැන් ප්‍රශ්නයක් ඇති වුණාම දැන් ඒ පිළිබඳ කතිකාවක් ඇති වුණාම දැන් ගේන්න කතා කරනවා. ගේන්න. ගිනාලා සංශෝධනය කරන්න. 41000ක් බන්ධනාගාරවල ඉන්නවා. 10000යි තියන්න පුළුවන්. මේ 41000න් 15000කට කඩිනමින් තීන්දුවක් දෙන්න පුළුවන්. ඒ තීන්දුව දෙන්න පුළුවන් හැකියාව තියෙද්දි ඒ තීන්දුව දෙන්න පුළුවන් වැඩපිළිවෙල තියෙද්දි මොකද්ද ඔබතුමාලා කරන්නේ? ඒ පනත පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්න නැතුව ඉන්නවා. ඒ පනත පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්න නැතුව ඉන්නවා. දැන් බන්ධනාගාර පත්‍රය ඩිජිටලයිස් කරන එක. දැන් එමතුමාට මම පහුගිය දවසකුත් මතක් කරා. ඔව් කරනවා කිව්වා. දැන් අවුරුදු දෙකක් තිස්සේ කරනවා කියනවා. දැන් අලිසබ්රි අමාත්‍යවරයා ඉන්න කාලේ ඒකේ ප්‍රොකියුමන්ට් උත් ඉවර කරලා තිබ්බේ කරු සභාපතිතුමනි. ක්‍රියාත්මක කරන්න තිබ්බේ. හැබැයි ඒ වෙලාවේ තිබෙ දේශපාලන වාතාවරණය දෙක ආණ්ඩු මාරු වුණා. හින්දා අලිසබ්රි අමාත්‍යවරයාට ඒක ක්‍රියාත්මක කරගන්න බැරි වුණා. හැබැයි ඊට පස්සේ දැන් ඔබතුමාලා බලයට අවිල්ලා දැන් අවුරුදු දෙකක් වෙනවා. අද වෙනකන් ක්‍රියාත්මක කරන්නේ නැහැ. දැන් පාර්ලිමේන්තුවල විශේෂ බර ඇමතුරා කෝල් ගහනවා.